සියලු දෙනාම අදත් මේ එකතු වෙලා ඉන්නේ ඔයගලන්ගේ ලිංගික සෞඛ්‍යය ගැන වැදගත් කාරණා කතා කරන සෙක්ස්එඩ්එල්ගේ YouTube channel එකත් එක්ක. ඉතින් අතරම මීට කලින් දවසකදී අපි පොරොන්දුවක් දුන්නා විශේෂයෙන්ම මේ ප්‍රසව හා නාරි වේදය සම්බන්ධ ගැටලු සාකච්ඡා කිරීමට VOG segment එකක්. එහෙම නැත්නම් ප්‍රසව හා නාරි වේදය සම්බන්ධ විශේෂඥ වෛද්‍යවරයෙක් එක්ක මේ ප්‍රශ්න වලට උත්තර ලබා දීමේ සැසිවාරයක් සිද්ධ කරන්න බලාපොරොත්තු වෙනවා කියලා. ඉතින් අතරම අද දවසෙත් මම බලාපොරොත්තු වෙන්නේ ඒ වගේ සැසිවාරයක් පවත්වන්න, ඒ වගේ ප්‍රශ්න තියෙන ඒවා ගැන කතා කරන්න. ඉතින් කලින් දවසක වගේම අපිත් එක්ක එකතු වෙනවා ප්‍රසව හා නාරි වේදය සම්බන්ධ විශේෂඥ වෛද්‍ය ජගත් හේරත්. ඉතින් ડોક્ટર ජගත්වත් අපේ channel එකට නැවතත් සාදරයෙන් පිළිගන්න ගමන් මුලින්ම අපේ අසන්නව ඇත්තටම ගොඩක් අපිට මේ ප්‍රසව හා නාරි වේදය සම්බන්ධ ප්‍රශ්න යොමු කරනවා. ඉතින් මේකෙන් ඇත්තටම ගොඩක් අය අපෙන් නිරතුරුවම අහන ගැටලුවක් තමයි මේ ආර්තව සම්බන්ධ ගැටලුව. නැත්නම් මේ ආර්තව චක්‍රය සම්බන්ධ ගැටලුව. ඉතින් මේ තරුණ වයසේ අය ඒ වගේම තමයි ටිකක් මැදි වේ අයට තියෙන ගැටලුවක් තමයි විශේෂයෙන් මේ ආර්තව චක්‍රය ආක්‍රමවත් වීම. විශේෂයෙන් මේ ආර්තවය සිද්ධ නොවීම. නිසි කාලයට නැත්නම් ඒ නිසි දවසට සිද්ධ නොවීම. ඉතින් මේකට බලපාන්න පුළුවන් හේතු මොනවාද ජා? ඔව් දැන් ආර්තව චක්‍රය ගැන කිව්වොත් කාන්තාවට පොදුම දෙයක් නේ ඒක. එතකොට ඒක විවිධ අක්‍රමවත් වීම වෙන්න පුළුවන්. ඒක සමහර අයට මාසෙට කීප සැරයක් හැදෙන්න පුළුවන්. එතකොට ඒකත් අක්‍රමවත් වීම. ඒතකොට සමහර අයට මාස ගානක් හැදෙන්නේ නැතුව තියෙන්න පුළුවන්. හැදිලා නැවත හැදෙන්න පුළුවන්. ඒතකොට හැදුණු දවසට ගොඩාක් යන්න පුළුවන්. ඒකත් අක්‍රමවත් වීමක්. සමහර අයට හැදෙන්නෙම නෑ. අවුරුදු ගානක් කරන හැදෙන්නෙම නැති අවස්ථාවක් තියෙනවා. සමහර පොඩි කොටසක් ඉන්නවා කාන්තාවෝ කවදාවත් ජීවිතේ හැදිලා නැහැ ආර්තවයක්. ඒතකොට ඒකත් වෙනමම මාතෘකාවක්. ඔව් ප්‍රශ්නයක්. ඒතකොට ගොඩක්ම හැම වෙලාවෙම අපි මේ අපේ ප්‍රසව හා නාරි වේදයේ තියෙන මූල ධර්මයක් තමයි ප්‍රගීත් ආර්තව වෙන්නේ නැත්නම් මෙලා මෙයා ප්‍රෙග්නන්ට් ඒ කියන්නේ බබෙක් හම්බෙන්නේ ඉන්නවද කියලා බලන එක තමයි පළවෙනිම දේ. ඒක මුත්‍රා පරීක්ෂණයකින් එක්ස්ක්ලූඩ් කරලා ඒක නැහැ කියලා තමයි අනිත් ඒවාට යන්න ඕනේ. ඉතින් හේතු ගොඩාක් තියෙනවා. අපි කීපයක් ගත්තොත් එකක් තමයි පොදුවේ තියෙන එකක් අපි කියන පොලිසිස්ටික් ඕවරියන් ඩිසීස් කියලා. කියන්නේ අපි බුබුලු අර්බුදය කියලා සිංහලෙන් කියනවා. මේ කියන්නේ ඩිම්බ කෝෂවල පොඩි පොඩි බිබිලි ඇවිල්ලා අර හෝමෝන් වල වෙනසක් වෙනවා ඇඟේ. වෙනසක් වෙනවා. ඒතකොට ඒක නිසා සුදුවීම හැදෙන්නේ නැහැ. ඇඟ මහත් වෙනවා. ඒතකොට එයාලගේ බෙල්ල වටේ කළු වෙනවා. කෙස් වැවෙනවා වැඩි. බබාලා හරියන්නේ නැහැ. ඉතින් ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඕක සාමාන්‍යයෙන් යුරෝපයේ රටවල 120ක් විතර කාන්තාවන්ගේ තියෙනවා. ලංකාවෙත් ඒ වගේ ඇති කියලා අපි හිතනවා. ලංකාවේ මේ ස්ටඩි කරලා නැහැ. ඒක ප්‍රධාන කාරණයක්. මම හිතන්නේ අපිට ඒක වෙනම මාතෘකාවක් වෙනම මාතෘකාවක් විදිහට කරන්න අපිට මොකද මේක විශාල පරාසයක් තියෙනවා මේකේ. එතකොට ගොඩක් අයට ඇත්තටම තියෙන ප්‍රශ්නයක් තමයි ජගත් සාමාන්‍යයෙන් දැන් මේ මෙන්සස් නැත්තම් මේ ආර්තවය දැන් මේ වෙන්න තියෙන දවසට සිද්ධ නොවුනම කවද වෙනකන් ඉන්න පුළුවන්ද බලාගෙන කියන එක. ඉතින් කොච්චර කල් ඉන්න ඕනේද වෛද්‍ය උපදෙස් ලබා ගන්න. ඔව් සාමාන්‍ය ප්‍රගීත ඒක හරිම උත්තරයක් දෙන්න අමාරුයි. නමුත් සාමාන්‍ය මාසයක් දෙකක් හදුන්න නැතුව ඇවිල්ලා පෙන්වන එක හොඳයි. මොකද බබෙක් හම්බෙන්නේ නෙමෙයි නම් මොකක්ද කියලා බලන්න ඕන. තව ප්‍රගීත තව එකක් තියෙනවා සමහරලාට විභාග ලඟ වෙලා එක්කෝ විවාහ වෙන ලඟ වෙලා ස්ට්‍රෙස් අපි කියනවනේ මේ ආතතිය මානසික ආතතිය આવොත් සුද්ධියම හැදෙන්නේ නැහැ පරක් වෙනවා. සමහරට බැඳලා ගියකම අලුත් ගෙදරකට ගියාම කාන්තාවන්ට හැදෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒකට එහෙමත් වෙනවා තමයි අලුත් පරිසරයක ඉන්නේ. ඒකට එහෙම ඒ වගේ අවස්ථා තියෙනවා. ඉතින් ඒ වගේ වෙන තයිරොයිඩ් ග්‍රන්ථියේ ප්‍රශ්න තියෙනවා. එහෙම තියෙන හැට වෙන්න පුළුවන්. ඒකට ඒ වගේම බ්‍රේන් එකේ අපි කියන මොලේ පිටියුටරි ග්‍රන්ථියේ මේ ප්‍රෝලැක්ටින් කියන හෝමෝන වැඩිපුර ශ්‍රාවය වුණොත් එයාට හැදෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ හේතු ගණනාවක් තියෙනවා. ඉතින් ඒක ඇත්තටම ඕක ප්‍රසව හා නාරි විශේෂඥ වෛද්‍ය කෙනෙක් හම්බෙලා උපදෙස් ගන්න එක හොඳයි. මොකද මේක කියලා කියන්න බෑ. අපි ඒ ලෙඩාගේ විස්තර අහලා මොකක්ද කියලා බලන්න ඕනේ. සමහරවිට බොහොම පොඩි කාරණයක් වෙන්නත් පුළුවන්. සමහරවිට බරපතල කාරණයක් වෙන්නත් ඉඩ තියෙනවා. ඉතින් ඒක නිසා ඒක සාමාන්‍ය කෙනෙකුට දැනුම තියෙන කෙනෙකුට අමාරුයි. විශේෂඥ වෛද්‍යයෙක් හම්බෙලාම කරන එක තමයි විශේෂයෙන් හොඳ මං කියන්නේ ප්‍රගීත්. මොකද ආර්තව වල අක්‍රමතා ගොඩාක් කාන්තාවන්ට තියෙනවා ඇත්තටම. තව සමහර අයගේ පිළිකා නිසා හැම වෙන්නත් පුළුවන්. ඒක නිසා ඒක ටිකක් කල්පනාවෙන් බලන්න ඕන. ඔව්. මම හිතන්නේ උත්තරේ පැහැදිලි. විශේෂයෙන් ඒ වගේ මේ ආර්තවයේ සිද්ධ වෙන්න ඕන දිනේට වඩා පරක් වෙනවා නම් අපි සාමාන්‍යයෙන් අපිට ටික කාලයක් බලන්න පුළුවන් අර වෛද්‍යතුමා කිව්වා වගේ මාසයක් දෙකක් විතර. ඊට වඩා වැඩි වෙනවා නම් අනිවාර්යෙන් අපි හැමතිස්සෙම කියන එකක් තමයි ගැප් ගැනීමක් කියන එක අපි අනිවාර්යෙන් එහෙම වෙලා නැහැ කියන එක අපි තවුරු කරගන්න අවශ්‍යයි. එහෙම වෙලා නැත්නම් ඇත්තටම අනිවාර්යෙන් ප්‍රසව හා නාරි වේදය සම්බන්ධ විශේෂඥ වෛද්‍යවරයෙක් ලවා පරීක්ෂා කරවගෙන මේකට සම්බන්ධ රාශියක් හේතු තියෙන්න පුළුවන්. ඉතින් ඒකින්ද ඒ දේවල් හරියට තෝරා බේරා ගන්න එක වැදගත් වෙනවා. ඊළඟට ඇත්තටම අපිට බොහෝ වෙලාවට අපේ channel එක බලන අය ප්‍රශ්න යොමු කරන මාතෘකාවක් තමයි මේ මදසරුභාවය. නැත්තම් මේ බබාලා හම්බෙන්න පරක්කු වෙන එක. ඉතින් මේ ගැන ඇත්තටම අපි විශේෂයෙන් බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී වැඩසටහනක් කරන්න මේ සම්බන්ධ හේතු සහ මේ සම්බන්ධ තියෙන ප්‍රතිකාර සම්බන්ධයෙන්. ඉතින් කෙනෙක් අපෙන් ඇත්තටම අහලා තියෙනවා මොකක්ද මේ වගේ දැන් අපි
අලුතෙන් විවාහයට පත්වෙන්න යුවලක් ඉන්නව නම් ඒ අයට කලින් දැනගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවද මේ මද සරුභාවය ගැන. ඉතින් ඒ වගේ පරීක්ෂණ කරලා ඒ වගේ සරුභාවය ගැන තහවුරුවක් ලබාගෙන ඒගොල්ලන්ට විවාහ වෙන්න පුළුවන්ද කියන එක තමයි අත්‍තරම විවාහය. ඔය කාරි අමාරු ප්‍රශ්නයක් මොකද ඒක ප්‍රායෝගික නෑ නේද ගොඩක් වෙලාවට. අපි කියලා දැන් බඳින්න ඉන්න පිරිමියා චෙක් කරන්නයි ගෑනු කියලා චෙක් කරන්නයි ඉතින් එහෙම අමාරු. නමුත් මෙහෙම දෙයක් පුළුවන් සාමාන්‍යයෙන් අපි දැන් පෞල් ඉතිහාසයේ අපි අහලා බලන්න පුළුවන් විවාහ වෙන කලින් එයාට එයාගේ අයියලට මල්ලිලට නංගිලට ළමයි ඉන්නවද. එතකොට එහෙම සමහරට ඥානමය වශයෙන් සමහරට බබාලා නැති අවස්ථා එනවා. එතකොට එක්කෝ මන්දබුද්ධික ළමයි මේ පවුලේ ඉන්නවද? තැලසීමියා ළමයි ඉන්නවද? එතකොට විශේෂයෙන් තැලසීමියා ගැන කියන තුන ප්‍රගීත් තැලසීමියා දෙන්නටම තියෙනවා වාහක දෙන්නෙක් විවාහ වෙන්න හොඳ නැහැ. එතකොට තැලසීමියා මේජ් එකකින් තත්ත්වයේ ළමයි මැරෙනවා. ඒක නිසා ඒක ඒ විවාහය අපි නවත්තන්න ඕනේ. එතකොට ඊට අමතරව මම අර කිව්වා වගේ එහෙම දැන් අපි පොරොන්දම් බලනවා වගේ පවුලේ විස්තරත් එහෙම බලන එක හොඳයි. මොකද මෙයාට ළමයි ඉන්නවද මෙයාට ළමයි ආබාධිත ළමයි ඉන්නවද ඒක බලන එක එක විදිහක්. වෛද්‍ය පරීක්ෂණ පැත්තෙන් ගත්තොත් ඉතින් ධාතු පරීක්ෂණය තමයි පිරිමියෙකුට තියෙන පරීක්ෂණය. අපි ධාතු පරීක්ෂණය කියන්නේ අපි ගෙදරින් අරන් ගිහලා දෙනව නෙමෙයි. එතෙන්ටම ගිහලා ධාතු දෙන්න ඕනේ මේ ලැබ් එකේ ඒ වෙලාවෙම. එතකොට ඒකේ පරීක්ෂණ කරලා බලන්න පුළුවන් මේකේ ධාතු මැරිලාද සක්‍රියද බබල් හම්බෙන්න පුළුවන්ද කියලා බලන්නේ ප්‍රධානම පරීක්ෂණය පිරිමියාගේ එතකොට ධාතු පරීක්ෂණය තමයි. එතකොට ඊට අමතරව පිරිමියන්ට තියෙන ප්‍රශ්නය තමයි තව ලිංගික ප්‍රාණවත්වය ගැන ඒවා ගැන කතා කරන්න නැති වගේ වැඩ සංඥා ඒවා ගැටලු නිසා බබල් හම්බෙන්න තියෙන පුළුවන්. නමුත් කලාතුරකින් තමයි අපි දන්නවනේ ඒ වෛද්‍ය විද්‍යාවනෝ එහෙම වෙන්නේ නැහැ පිරිමින්ට. ගොඩක් වෙලාවට වෙන මානසික ප්‍රශ්න හරි වෙන පරිබාහිර ප්‍රශ්න නිසා තමයි වෙන්නේ. ඒවා බේත් කරන්න පුළුවන් ඒවට. ඉතින් කාන්තාවන්ට ගත්තොත් පරීක්ෂණ මොනවද? කාන්තාවන්ට ගත්තොත් ප්‍රගීත් මෙහෙමයි. කාන්තාවන්ට අර මං කලින් එක සැර කිව්වා වගේ අපි බුබුලු අර්බුදය කියලා පොලිසිස්ටික් ඕවරියන් ඩිසීස් කියන තත්ත්වය එනවා. ඒ අය මහත වෙනවා ගොඩක් වෙලාවට. බෙල්ල කටේ කළු වෙනවා, කෙස් වැවෙනවා. එතකොට සුදුම හැදෙන්නේ නැහැ. එයාලට බබල් හම්බෙන්න පරක් වෙන්න පුළුවන්. එතකොට ඊට අමතරව ඩිම්බකෝෂවල පිළිකා කලාතුරකින් එන කට්ටියගේ ඒ අපි අයින් කරන්න අපි ඔපරේෂන් කරනවා. සමහරලාට එක්ස්රේ වලින් බේත් කරනවා, සැර බේත් දෙනවා. එතකොට ඩිම්බ කෝෂ මැරෙනවා. මේ මැරෙනවා කියන්නේ අක්‍රිය වෙනවා තියෙන ඩිම්බ. එතකොට එයාලට බබල් හම්බෙන්න නැති වෙන්න පුළුවන්. එතකොට අපි දැන් එයාගේ පෞල් ඉතිහාසය එයාගේ ඉතිහාසය අරන් බලුවොත් ඔපරේෂන් එකක් කරලා තියෙනවා. එහෙම නැත්නම් සැර බේත් දීලා තියෙනවා පිළිකාවකට කියලා කිව්වොත් එතකොට ඒ දරුපල් ලැබෙන අවස්ථා අඩුයි එයාට. ඒ වගේම එයාගේ තයිරොයිඩ් ග්‍රන්ථිය ඔපරේෂන් කරලා තියෙනවා සහ තයිරොයිඩ් වල ප්‍රශ්න තියෙනවා නම් පිටියුටරි ග්‍රන්ථියේ ප්‍රශ්න තියෙනවා නම් ඒ වගේ ඉතින් තියෙනවා. නමුත් ඒ හැමදේම අපි බලන්න ඕනේ ඒ ලෙඩා ගැන ඉස්සර තියෙනවා කරලා. ඒත් ඇත්තටම අපි එහෙම හැම එකම බලලත් අපිට සමහරක් වෙලාවට මේ ගැන හරි අවබෝධයක් ගන්න බැරි වෙන්න පුළුවන් නේද? පැහැදිලිව පිළිගන්න. දැන් ඒක බැන්දාට පස්සේ පරීක්ෂණ කරන එක තමයි ඉතින් අනිත් සුදුසු. ඉතින් අපි දැන් දන්නනේ පාරේනකොට හැපි ලැමරේද කියලා. ඉතින් ඒ වගේ නේද? ඒ වගේ දෙයක් තමයි ඒකත් ඉතින් බැන්දාට පස්සේ තමයි සමහරලාට ඒ තියෙන දෙන්නගේ තියෙන පොඩි දුර්වලකම් එකතු වෙලා ලොකු වෙලා සමහරට මේ හේතුවක් නැතුව මතු වෙලා බබල් නැති වෙන්නත් පුළුවන්. ඉතින් සමහරවිට අපි තනිත පුද්ගලික වශයෙන් බැලුවොත් එයාගේ දුර්වලකම් නැහැ. නමුත් දෙන්නගේ එකතු වුණාම දුර්වලකම් එකතු වෙලා ඒක බබල් හම්බෙන්න නැතිකමට බාධාවක් වෙන්න ඉඩ තියෙනවා. හොඳයි ඊළඟ ප්‍රශ්නෙට අපි යමු වෙනවා නම් විශේෂයෙන් අපිට මේ ගර්භණී සමය සම්බන්ධයෙන් ප්‍රශ්න තියෙනවා අපෙන් ගොඩක් වෙලාවට අහලා එවනවා. ඉතින් ඒ අහලා තියෙන ප්‍රශ්න අතරින් ඇත්තටම පොදුවේ බහුලවම අහන ප්‍රශ්නයක් තමයි විශේෂයෙන් මේ ගර්භණී සමයේදී ව්‍යායාම කිරීම සම්බන්ධයෙන්. මේ ගර්භණී සමයේදී ව්‍යායාම කිරීම හොඳයිද නැද්ද කියන කාරණේ අපෙන් නිරතුරුවම අහනවා. ඉතින් ඒ ගැන මොකද කියන්නේ? ඒක මෙහෙම ප්‍රගීත් දැන් ගර්භණී අවස්ථාවේ කොටස් තුනක් තියෙනවා. අපි මේ පළවෙනි මාස 3, තුන්වෙනි දෙවෙනි මාස, තුන්වෙනි මාස කියලා. ඒ මාස ඒ අවස්ථාව අපි ෆස්ට් ට්‍රයිමෙස්ටර්, සෙකන්ඩ් ට්‍රයිමෙස්ටර්, තර්ඩ් ට්‍රයිමෙස්ටර් කියලා ගන්න. ඒ වල ව්‍යායාම කරන වෙනස්කම් තියෙනවා. ඒවා ඉතින් අපි මෙහෙම පොදුවේ කියන්න තමාරුයි. නමුත් එක එක්කෙනා විදිහට වෙනස් විදිහට කියන්න ඕනේ. මම හිතන්නේ අපිට වෙනම වැඩසටහනක් කරොත් මේ ගැන වැඩි විස්තර කතා කරන්න පුළුවන්. සමහර තත්ත්ව තියෙනවා මුකුත් කරන්න එහෙම හොඳ නැති අවස්ථා. විශේෂයෙන් අර වැදෑම හා පහළ පීඩන අවස්ථා තියෙනවා. ප්ලැසෙන්ටා ප්‍රීවියා කියලා කියනවා. ඒ වගේම බබාලා පොඩි බබාලා ඉන්නවා UGR කියලා අපි කියනවා. දීවැඩියා වර්ධනය මදි සහ ඒතකොට වර්ධනය වැඩි ට්වින්ස්ලා අවස්ථා බබාලා දෙන්න 3 දෙනා ඉන්න අවස්ථා තියෙනවා. එයාලට ඉතින් එයාලට වෙනම ව්‍යායාම නමුත් ව්‍යායාම කියලා ගෙදර දොරේ සාමාන්‍ය ගේ අතු ගාන එක, ඇවිදින එක, එතකොට ඔය භාවනා කරන එක, ඒ වගේ ඒවා සාමාන්‍යයෙන් කොයි අම්මා කෙනෙකුටත් හොඳයි මං හිතන්නේ. අපි සලකන්නේ හොඳයි කියලා. නමුත් අර විශේෂයෙන් බර ව්‍යායාම එහෙම දුවන ඒවා විශේෂයෙන් ඇඟ රත් වෙන ව්‍යායාම කරන්න හොඳ නැහැ. මොකද ඇඟේ උෂ්ණත්වය වැඩි වුණාම ඇබෝෂන් වෙනවා. ඒක නැත්නම් ගබ්සා වෙන්න අවස්ථාව වැඩි වෙනවා. විශේෂයෙන් මුල් අවස්ථාවේදී ප්‍රෙග්නන්සි එකේ. ඒක නිසා ඇඟ රත් වෙන ව්‍යායාම සාමාන්‍යයෙන් අපි අවොයිඩ් කරන්න කියනවා. හොඳ නැහැ කියනවා විශේෂයෙන් ප්‍රෙග්නන්සි බබෙක් හම්බෙන්න ඉන්නකොට. හොඳයි ඊළඟ ප්‍රශ්නයත් ඇත්තටම අපිට යොමු වෙන්නේ මේ ගර්භණී සමය ආශ්‍රිතව. ඉතින් අපෙන් ඇත්තටම කෙනෙක් අහනවා මේ ගර්භණී සමයේදී ඇත්තටම ගොඩක් මේ සම්බන්ධයෙන් මතිමතාන්තර අපේ සමාජයේ තියෙනවා. ඉතින් ඒ තියෙන
මේ මතයක් තමයි මේ ගර්භණී සමයේ ගමන් යන්න හොඳ නෑ කියන එක. නැත්තම් මේ සාමාන්‍යයෙන් මේ දුර ගමන් යන්න හොඳ නෑ කියන එක. ඉතින් මේ ගැන මොකද්ද කියන්නේ? එහෙම ප්‍රගීත ඒකත් එක ලඩානු වෙනස් වෙන සමහල්ලාට මංගර කිව්වගේ වැදෑම පහත තියෙනවා නම් ඒකට ළමයි දෙන්න තුන් දෙනෙක් බඩේ ඉන්නවා නම් එහෙම ගමන් යන එක අපි ඉච්චර උපදෙස් දෙන්න. ඒ වගේ බබාහමෙන් දුර ගමන් වගේ විශේෂයෙන්. අනිත් එක තමයි බබාහමෙන් ලඟ වෙලා ඉන්නවා නම් කොයි වෙලාවේ බබාහමෙන් ලඟ වෙයිද දන්නේ නැහැ. ඒට අමතරව අපි හිතමු කලින් බබා කලින් හම්බුණා කියලා දිනවලට කලින්. ඒතකොට එයාටත් මේ අවස්ථාවේ ඒ දේ මෙන්න පුළුවන්. ඒතකොට එයාලට අපි කියනවා ගොඩක් දුර යන්න එපා. ඉස්පිතාලයට ගැවිසිලා ඉන්න. එහෙම කියනවා. නමුත් සාමාන්‍යයෙන් ගමන් බිමන් යන එක එහෙම එපා කියන්න මුල් කාලේ එහෙම ප්‍රශ්නයක් නැහැ. අර එකට ඉන්නවා වගේ මහත්තයත් එක්ක ලිංගිකව ගමන් බිමන් යන එක. එතකොට සාමාන්‍ය ගෙදර දේ වැඩ කටයුතු කරන එක. ඒ කියන්නේ ලොකු බරුස්සනවා වගේ නෙමෙයි. ඒ වගේ කරන එක එහෙම කරන්න ඕන. මොකද අපි ඉස්සර කාලේ මිනිස්සු ඕන තරම් ඒවා කරලා තියෙනවානේ. ඉතින් ඒ වගේ කුඹුරුත් කොටලා ඉතින් මම හිතන්නේ මිනිස්සු ඉස්සර කාලේ ඉතින් ඒවා එහෙම ශරීරය එහෙම වෘතු දෙනවා. එහෙම ගමන් බිමන් කියලා මොකුත් එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නමුත් එහෙම කිව්වට එක එක මත වෙනස් වෙනවා. ඒක තත්ත්වය මත වෙනස් වෙනවා. ඉතින් ඒක අපි මෙතන හොඳම දේ තමයි තමන්ගේ ප්‍රශ්නාර්ථ විශේෂඥ වෛද්‍යවරයා ගාවට ගිහිල්ලා උපදේශයක් ගන්න එක තමයි හොඳම දේ. අතම ඊළඟටත් අපිට යොමු වෙන්නේ අතට මේ ගර්භණී සමය ආශ්‍රිත ගැටලුවක්. විශේෂයෙන් අපෙන් කෙනෙක් අහනවා මේ ගර්භණී සමයේදී පෝෂණය කෙබඳු විය යුතුද කියලා. මොනවාගේ පෝෂණය අතින් අපි මොනවද කරන්න ඕනේ? ඔය තමයි වැදගත් ප්‍රශ්නයක් ප්‍රගීත්. මොකද දන්න දැන් අපි දැන් ලංකාවේ පෝෂණය එංගලන්තේ වගේ යුරෝපීය රටවල පෝෂණ වෙනස්. දැන් අපි එංගලන්තේ ගිහිල්ලා අපි ට්‍රේන් වෙන කාලේ අපි දැන් අම්මලට යකඩ පෙති කැල්සියම් පෙති දෙන්නේ නැහැ. මොකද එයාලගේ ඇඟෙත් තියෙනවා. ඒ වගේම එයාලගේ කෑමෙන් මේ ප්‍රමාණය ලැබෙනවා. නමුත් අපේ ලංකාවේ විශේෂයෙන් අම්මලට අපි තාම යකඩ පෙති දෙනවා. මොකද ඇඟේ ඒ ගන්න කෑමේ යකඩ මදි අම්මලට. එතකොට එහෙම වුණොත් අම්මගෙන් තමයි යකඩ ගන්නෙ. එතකොට අම්මා දුර්වල වෙනවා. ඒක නිසා අම්මට අපි අමතරව පිටින් යකඩ පෙති බොන්න දෙනවා. ඊට අමතරව අම්මට කැල්සියම් පෙතිත් අපි ලංකාවේ දෙනවා. පිට රටවල් දෙන්නේ නැහැ. ඒ දෙන්නෙත් අපේ ගන්න කැල්සියම් ප්‍රමාණය මදි. අපේ කෑම එච්චර සාර්ථක කෑමක් නෙමෙයි අපි සාමාන්‍ය ලංකාවේ තියෙන නිසා වෙන ආසියානු පෝෂණ පැත්තෙන් ගත්තොත් ඇත්තටම අඩුයි. ඉතින් ඒක නිසා එතකොට අම්මට කැල්සියම් බබාට කැල්සියම් අඩු වෙනවා. බබා කිසි ප්‍රශ්නයක් නැහැ. අම්මගෙන් ගන්නවා කැල්සියම්. එතකොට අම්මගේ අස්ථි දුර්වල වෙනවා. ඔස්ටියෝපොරොසිස් කියලා අස්ථි කැඩෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා විශේෂයෙන් කැල්සියම් සහ අයන් පෙති දෙක ගන්නවා. එතකොට විශේෂයෙන් යකඩ පෙත්ත ගැන කියනවා ප්‍රගීත්. යකඩ පෙත්ත කන්න කලින් ගන්න ඕනේ. අපේ මේ විශේෂයෙන් ඔය අපේ මේ බින්දුම් මිඩ්වයිෆ් මිස්ලාගේ මේ සමහර අය කියනවා කෑමෙන් පස්සේ ගන්න කියලා. මොකද අම්මලා වමන යන නිසා කෑමෙන් පස්සේ ගන්න එක වැරදි. කෑමෙන් පස්සේ ගත්තොත් ඔක්කොම ආහාරات එක්ක යකඩ උරා ගන්න නැතුව අසුචිත් එක්ක පිට වෙනවා. ඉතින් ඒක නිසා යකඩ පෙති ගන්නකොට කන්න පැයකට හරි දෙකකට කලින් විටමින් C එක්ක. ඒක තමයි ඒක උරා ගන්න. එතකොට ඊට අමතරව ප්‍රගීත් දැන් අපෙන් අම්මලා අහනවා පළවෙනි මාස දෙකේ තුනේ අන්නසි ගන්න පුළුවන්ද ගස්ලපු ගන්න පුළුවන්ද? ඉතින් ඔය ගෙඩි ගණන් කන්න නැහැනේ මේ කට්ටිය. ඒ නිසා කැලලක් දෙයක් කෑවා කියලා එහෙම ප්‍රශ්නයක් නැහැ. එහෙම යල් පැනු මතදී නමුත් ඒවල සමහරට අපි නොදන්න කරුණු ඇති. නමුත් අර ගෙඩි ගණන් කන්න නැතුව සාමාන්‍ය ප්‍රමාණයට අන්නසි කැලලක් ගස්ලපු කැලලක් ඒකට කැමති නම් කෑවා කියලා එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නමුත් සමහර බේත් ද්‍රව්‍ය එහෙම පළවෙනි මාස තුනේ ගන්න හොඳ නැහැ. බබාට අතුරු ආබාධ වෙනවා. විශේෂයෙන් අපි බේත් ಜಾති කිසිම දෙයක් ගන්න හොඳ නැහැ. වෛද්‍යවරයෙක් දෙන බේත් ඇරෙන්න. එතකොට ඊට අමතරව වෙන විෂ සහිත බේත් ද්‍රව්‍ය සහ වෙන ආහාර වර්ග තියෙනවා. ඉතින් ඒක අපි ඒ ලෙඩ අනුව අහන විස්තර අනුව කියන්න පුළුවන්. නමුත් දල වශයෙන් ගත්තොත් සාමාන්‍ය එදිනදා කන කෑම අපි ඕනෙක් උනට කන්න පුළුවන්. විශේෂයෙන් බේත් වර්ග පළවෙනි මාස තුනේ වෛද්‍ය විශේෂඥ වෛද්‍යවරුන්ගෙන් අහන්න නැතුව ගන්න මේ හොඳ නැහැ. හොඳයි එහෙනම් අද දවසේ ඇත්තටම මේ ප්‍රසව හා නාරි වේදය සම්බන්ධ ඔයගොල්ලෝ එවල තිබිච්ච ප්‍රශ්න අපි සාකච්ඡා කරා. මම හිතනවා ඒ සම්බන්ධයෙන් ඔයගලන්ට සාර්ථක පිළිතුරු ලබා දුන්නා කියලා අපේ විශේෂඥ වෛද්‍යතුමා. ඉතින් ඉදිරියටත් ඇත්තටම අපි බලාපොරොත්තු වෙනවා මේ වගේ ප්‍රසව හා නාරි වේදය සම්බන්ධ සෙග්මන්ට්ස්. එමන් නැත්නම් මේ ප්‍රසව හා නාරි වේදය සම්බන්ධයෙන් මේ ප්‍රශ්න උත්තරට උත්තර දීමේ වැඩසටහන් පවත්වන්න. ඉතින් අද දවසේ මේ Q&A සෙෂන් එකට සහභාගී වෙලා ඇත්තටම තමන්ගේ වටිනා කාලය වැය කරපු ප්‍රසව හා නාරි වේදය සම්බන්ධ විශේෂඥ වෛද්‍ය ජගත් හේරත් වෛද්‍යතුමාට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම තමයි මම කලින් මතක් කරා වගේම ඔයගොල්ලන්ගේ මේ සම්බන්ධයෙන් තියෙන ප්‍රශ්න ඒ වගේම තමයි තමන්ගේ ලිංගික සෞඛ්‍යමය ගැටලු අපිට යොමු කරන්න පුළුවන්. ඉතින් ඒ සඳහා අපේ හැමදාම මතක් කරනවා වගේ WhatsApp නම්බර් එක තියෙනවා. ඒ වගේම තමයි Facebook කරාත් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ ප්‍රශ්න යොමු කරන්න. ඒ වගේම තමයි හැමදාම මතක් කරනවා වගේ ඔයගොල්ලන්ගේ කමෙන්ට් එක අපිට ගොඩක් වැදගත්. ඔයගොල්ලන්ගේ යෝජනා අපිට ගොඩක් වැදගත්. මොකද මේ යෝජනා අනුව තමයි අපි ඉදිරියට මොනවද කරන්න ඕනේ කියන දේ අපි අතරම තීරණය කරන්න. ඉතින් මේ වගේ තවත් සුවිශේෂී මාතෘකාවක් සුවිශේෂී ප්‍රශ්න ගැන කතා කරන්න තවත් දවසක හමු වෙනක ඔබ සැමට සුබ දවසක්.